උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබ වසාදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දෙන් වර්තාව වූ විශේෂ පුවතක්. සමගි ජනබල වේගය පාර්ලිමේන්තු මන්ත්‍රී සරත් පොන්සේකා මහතා අත්තරංගුවට ගත යුතු බවට ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම් සාකච්ඡා වේදී යෝජනා ඉදිරිපත් වී තිබේ. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම සාකච්ඡාව පැවැත්වු අතර රටේ සාමය හා නීතිය සහ සාමය තහවුරු කිරීමට ගෙන ඇති ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් ජනාධිපතිවරයාට ස්තුතිය පළ කිරීමටද ආණ්ඩුපක්ෂ මන්ත්‍රීවරුන් කටයුතු කර තිබේ. ජනාධිපති මන්දිරය වැනි රටේ පාලන මරමස්ථාන අරගලකරුවන් අත්පත් කර ගැනීමේ ප්‍රධාන වගකීම යුත්තාවන්නේ වෙන කිසිවෙකු නොව සමගි ජනබල වේග පාර්ලිමේන්තු මන්ත්‍රී සරත් ෆොන්සේකා මහතා බව පාර්ලිමේන්තු මන්ත්‍රී විමල විල දිසානායක මහතා එම හමුවේදී පෙන්වා දී තිබුණි. අන් කිසිවෙකු අත්අඩංගුවට ගැනීමට පෙර සරත් ෆොන්සේකා මහතා අත්අඩංගුවට ගත යුතු බවද ඔහු සඳහන් කර තිබේ. මෙවැනි විශේෂ පුවත් ලදසනින් ලෙසින් දැන ගැනීමට අපගේ YouTube චැනලය subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්නට